දෙන්න. සීවා එක තමයි ලස්සන. ඒකත් දාලා තියෙන්නේ. නෑ, අර පල්ලෙහා ගෙදර ඉන්නකොට ගත්ත එක. ඒක දාලා තියෙන. ඒක නෙමෙයි වෙන එකක් දාලා තියෙන්නේ. ඔය මගේ අත අල්ලගෙන ඉන්නේ. ඔය අත අල්ලගෙන ඉන්නේ මගේ. දැක්කාද මම මං කියනවා නෑ. ආ කියන්න. නෝනා. එපා එපා කියන්න. බබා බණි මොන නෑ නෑ, ක්ලාස් ඔන්ලයින්. සිවා ගන්න නැත්තේ සිවා යන්න ඉස්සෙල්ලා ගන්න. ලයික් ගොඩක් තියෙනවා. මොනවද? සිවා යන්න ඉස්සෙල්ලා ගන්න එක. නෑ මං කියන්නේ මොනවද ලයික්? මගේ එකේ තියෙනවා ඩයි. මේ? මහත්තට දෙන්නකෝ. ලයික් ආ. ලයික්. කො? මේ ලයික් ගොඩක් තියෙනවා. එහෙම බලන්න බෑ. ඒක මේකනේ දාන්නේ. පේන්නේ නෑ. කො බලන්න, කො බලන්න දැන් අර අත එළිය ගත්ත එක. හරි ඒ පෙන්නන්නකෝ මහත්තයා. හවස ගත්ත එකනේ. ඒ හවසේ හරි පෙන්නන්නකෝ. හරි පොඩ්ඩක් ඉන්න. හරි කතාවක් කියන්න. දැන් ෂේප් එකේ මගේ අත අල්ලන්න යන්නේ ඔය ඔය ඔය. ඔය බොරු කියන්න එපා නේ. ඒක පල්ලෙහාට ඉස්සනවා. සිවා මොකද ඒකේ බලන්නේ? මං නෝනා ඔය ඉරිසියද නේ? මං නෝනාට කියනවා. ආ නෝනාට කියන්නකෝ. දැන් කියන්න, දැන් කියන්න. කියන්න බබාට කියනවා. බබා අම්මා මගේ ඔළුව පලයි. බබාට කිව්වනම් හරි තමයි. බබාට බලු බබා කියනවා. අයියා අපේ තාත්තට මොකද කරේ හරි? තාත්තගේ අත අල්ලනවා කියලා කියනවා. ඒ බබා පාඩම් කරනවා. උඹ හරි මෙහෙම නේ. බොරු බොරු යන්න. ඒ සිවා යන්න යන්න බොරු. බබා මේ දෙන්න. සිවා එක තමයි ලස්සන. ඒකත් දාලා තියෙන්නේ. නෑ, අර පල්ලෙහා ගෙදර ඉන්නකොට ගත්ත එක. ඒක දාලා තියෙන. ඒක නෙමෙයි වෙන එකක් දාලා තියෙන්නේ. ඔය මගේ අත අල්ලගෙන ඉන්නේ. ඔය අත අල්ලගෙන ඉන්නේ මගේ. දැක්කාද මං මං කියනවා නෑ. ආ කියන්න. නෝනා. එපා එපා කියන්න. බබා බණි මොන ඔළුව පලයි. නෑ නෑ, ක්ලාස් ඔන්ලයින්. සිවා ගන්න නැත්තේ සිවා යන්න ඉස්සෙල්ලා ගන්න. ලයික් ගොඩක් තියෙනවා. මොනවද? සිවා යන්න ඉස්සෙල්ලා ගන්න එක. නෑ මං කියන්නේ මොනවද ලයික්? මගේ එකේ තියෙනවා ඩයි. මේ? මහත්තට දෙන්නකෝ. ලයික් ආ. ලයික්. කො? මේ ලයික් ගොඩක් තියෙනවා. එහෙම බලන්න බෑ. ඒක මේකනේ දාන්නේ. පේන්නේ නෑ. කො බලන්න, කො බලන්න දැන් අර අත එළිය ගත්ත එක. හරි ඒ පෙන්නන්නකෝ මහත්තයා. හවස ගත්ත එකනේ. ඒ හවසේ හරි පෙන්නන්නකෝ. හරි පොඩ්ඩක් ඉන්න. හරි කතාවක් කියන්න. දැන් ෂේප් එකේ මගේ අත අල්ලන්න යන්නේ ඔය ඔය ඔය. ඔය බොරු කියන්න එපා නේ. ඒක පල්ලෙහාට ඉස්සනවා. සිවා මොකද ඒකේ බලන්නේ? මං නෝනා ඔය ඉරිසියද නේ? මං නෝනාට කියනවා. ආ නෝනාට කියන්නකෝ. දැන් කියන්න, දැන් කියන්න. කියන්න. බබාට කියනවා. බබා අම්මා මගේ ඔළුව පලයි. බබාට කිව්වනම් හරි තමයි. බබාට බලු බබා කියනවා. අයියා අපේ තාත්තට මොකද කරේ හරි?.